හැමෝටම සුබ දවසක්. සාදරයෙන් පිළිගන්නවා KMX Max channel එකට. අද වීඩියෝවෙන් කියලා දෙනවා solar system එකක් නොමිලේ සවි කර ගන්න ආකාරය. ප්‍රධාන වශයෙන් ආකාර තුනක් යටතේ ඉන්සුලේෂන් එක අපි කතා කරනවා. මුලින්ම පැනල් ඉන්සුලේෂන් එක, දෙවනුව කන්ට්‍රෝල් ඩිවයිස් එකේ ඉන්සුලේෂන් එක, තුන්වෙනුව තමයි අපි ලෝඩ් එකක් පද්ධතියට කොහොමද සම්බන්ධ කරගන්නේ කියන කාරණාව කතා කරන්නේ. මේ වීඩියෝයේ හැම කොටසක්ම ඔයගොල්ලන්ට ඉන්සුලේෂන් එක හරියට කරගන්න බලපාන නිසා මම ඔයගොල්ලන්ගේ ඉල්ලා සිටිනවා මේ වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව සම්පූර්ණ වීඩියෝ එකම බලන්න කියලා. දැන් අපි පද්ධතියේ උපාංග හඳුනා ගනිමු. මේ තියෙන සූර්ය පැනල් එක පැනල් එකේ පිටිපස්ස කොටසේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් දිග වයර් එකක් සුදු පාට දිග වයර් එකක් තියෙනවා. ඊට අමතරව කන්ට්‍රෝල් ඩයග්‍රෑම් එකේ කාරවල තියෙනවා. කනෙක්ටර් බාර් එක තියෙනවා. ඊට අමතරව ඒකේ 2 පින් එකකින් තමයි සම්බන්ධ කරගන්න තියෙන්නේ කන්ට්‍රෝල් ඩිවයිස් එකට. මේ තියෙන්නේ 2 පින් එක. ඊට අමතරව ඔයගොල්ලන්ට මේකේ විශේෂම උපාංගයක් විදිහට බ්‍රැකට් එකක් අයි කරලා තියෙනවා. මේ බ්‍රැකට් එකකින් තමයි ඔයගොල්ලොන්ට මේ පැනල් එක ඔයගොල්ලෝගේ පහලේ හරි තාප් එක හරි එලිමානේ කොහේ හරි සම්බන්ධ කරගන්න වෙන්නේ. මේක සාමාන්‍යයෙන් අඩි 2ක් විතර දිගයි. අඩි 1කමාරක් විතර. මම කලින් කිව්වා වගේ මේ පැනල් එක වොට් 20ක ධාරිතාවකින් සමන්විත වෙනවා. ඉතින් මේක සාමාන්‍ය ඔයගොල්ලෝගේ ගෙදරක පොඩි රික්වයර්මන්ට් එකක් කවර් කරගන්න ගොඩක් ගැලපෙනවා. අපි ඊළඟට බලමු කන්ට්‍රෝල් ඩිවයිස් එක. මේ ඔයගොල්ලන්ට පේන්න තියෙන කන්ට්‍රෝල් ඩිවයිස් එක. මේකේ ඉන්ඩිකේටර් ලෑම්ප්ස් ඒ වගේම තුනක් සම්බන්ධ වෙලා තියෙනවා. ලෝඩ් එකක් ඇප්ලයි වුණාම කොහොමද charge වෙන වෙලාවේ ඒ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මොන විදියටද? ඒ විදියට ඉන්ඩිකේටර් ලෑම්ප්ස් තුනක් මේකේ සම්බන්ධ වෙලා තියෙනවා. දැන් මේ ඔයගොල්ලන්ට පේන්න තියෙන්නේ fuse එක. පද්ධතිය ආරක්ෂාව සඳහා පාවිච්චි වෙලා තියෙන උපකරණයක් තමයි මේකේ fuse එක. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අර කලින් පෙන්නු 2 පින් එක 2 පින් කනෙක්ටරේ සම්බන්ධ කරන ස්ථානය. ඊළඟට පැනල් මේ කන්ට්‍රෝල් ඩිවයිස් එකේ අනිත් පැත්තේ ඔයගොල්ලන්ට තියෙන මේන් ස්විච් එක. මේන් ස්විච් එකේ මුළු පද්ධතියම ඔයගොල්ලන්ට විසන්ධි කරගන්න පුළුවන්. ඊට අමතරව තියෙනවා ලෝඩ් එකක් සම්බන්ධ කරාට පස්සේ ඕන් ඔෆ් කරගන්න ස්විච් 4ක්. එතකොට මේකේ මැක්සිමම් ඔයගොල්ලන්ට පුළුවන් වෙන්නේ ලෝඩ් 4ක්. ලයිට් 4ක් සම්බන්ධ කරගන්න තමයි. USB පෝට් දෙකකුත් මේක සම්බන්ධ කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට ෆෝන් එකක් charge කරගන්න ඒ වගේ දෙයක් මේක හරහා කරගන්න පුළුවන්. මේක සාමාන්‍යයෙන් කිලෝ 5ක් විතර බරයි. අඩි 1කමාරක් අඩියක් වගේ දුරක දිග පළල ප්‍රමාණයක් තමයි මේකේ තියෙන්නේ. මේක ඔයගොල්ලන්ට පහසු ස්ථානයක රඳවා තබා ගන්න වෙනවා. මොකද ඔයගොල්ලන්ට ස්විච් ඕන් ඔෆ් කරගන්න වෙන්නේ මේ ලයිට් අතර සම්බන්ධ කරගින් පසු ස්විච් ඕන් ඔෆ් කරගන්න වෙන්නේ මේ කන්ට්‍රෝල් ඩිවයිස් එක හරහා. ඒක නිසා ඔයගොල්ලන්ට පහසුවෙන් යන්න පුළුවන් තැනක මේක ඉන්ස්ටෝල් කරගන්න ඕන හොඳයි. ඊළඟට අපි බලමු පද්ධතියට කොහොමද ලෝඩ් එකක් සම්බන්ධ කරගන්නේ කියන එක සම්බන්ධව. මේ සිස්ටම් එකට ලයිට් 4ක් සම්බන්ධ කරගන්න පුළුවන් ඕගොල්ලන්ට. එක ලයිට් එකක ධාරිතාවය වොට් 3.5ක් වගේ වෙනවා. ඉතින් මේ වගේ ලයිට් 4ක් මේ සිස්ටම් එකට ඕගොල්ලන්ට ලබා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට පුළුවන් ඕගොල්ලන්ට ප්‍රෙස් කරලා මේක සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මුළු පද්ධතියම වෙන්නේ වොට් 20යි. ඉතින් මේ එක ලයිට් එකක තියෙන වයර් එක ලෙන්ත් එක සාමාන්‍යයෙන් මීටර 15ක් විතර දිගයි. ඕගොල්ලන්ට කන්ට්‍රෝල් ඩිවයිස් එකේ ඉඳලා මීටර 15ක් දුරකින් ලයිට් එක ඉන්ස්ටෝල් කරගැනීමේ හැකියාව මේ සම්බන්ධව තියෙනවා. එතකොට මේකේ කනෙක්ෂන් එක තියෙන්නේ ඔයගොල්ලෝ අර ගෙදර ටීවී එක ඇන්ටනා එක ජැක් එක වගේ එකක් තමයි මේකේ තියෙන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් ඒ විදිහටම මේක පාවිච්චි කරන්න. ඉතින් හරිම සරලව ලෝඩ් එකක් ඔයගොල්ලන්ට කන්ට්‍රෝල් ඩිවයිස් එකට සම්බන්ධ කරගන්න පුළුවන්. හොඳයි දැන් අපි ලයිට් 4ම පද්ධතියට සම්බන්ධ කරගෙන ඉවරයි. ඊට පස්සේ බලන්න මේකේ මේන් ස්විච් එක තියෙනවා. මේ මේන් ස්විච් එකෙන් පුළුවන් පරිවර්තය විසන්ධි කරවන්න. ඉතින් ඊළඟට අපි බලමු පරිවර්තයට fuse එක සම්බන්ධ කරගන්නේ කොහොමද කියන එක. මොකද සර්ජ් ප්‍රොටෙක්ෂන් එකක් විදිහට තමයි මේ fuse එක මේ පද්ධතියට සම්බන්ධ වෙන්නේ.
මොන හරි ෆෝල්ට් එකක් ආවොත් සර්ජ් එකක් වෙලා මොන හරි ඇඩිෂනල් ලෝඩ් එකක් මේ පරිවර්තනය කරා ග්‍රවුන්ඩ් වෙන්න ආවොත් ඕගොල්ලන්ට පුළුවන් මේ ෆියුස් එක රීප්ලේස් කරලා නැවතත් පද්ධතිය යථා තත්ත්වයට පත් කරගන්න. මොකද ඒ වගේ අවස්ථාවක මේ ෆියුස් එක පිච්චෙනවා. එතකොට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඕගොල්ලෝ ගෙදර ලයිට් වැඩ කරන්නේ නැතුව යයි, කන්ට්‍රෝල් ඩිවයිස් එකේ ඉන්ඩිකේටර් ලෑම්ප්ස් පත් වෙන්නේ නැතුව යයි. අන්න ඒ වගේ අවස්ථාවක ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ ෆියුස් එකේ මොන හරි ඉෂුව එකක් වෙලා තියෙනවා කියන එක. එතකොට වහාම ඔයගොල්ලන්ට දැනගන්න තියෙන්නේ මේකට ෆියුස් 3ක් ෆ්‍රී ෆියුස් 3ක් හම්බ වෙනවා. ඉතින් මේ ෆියුස් එක වෙනුවට ඊළඟ ෆියුස් එක සම්බන්ධ කරගන්න එක තමයි ඔයගොල්ලන්ට කරගන්න තියෙන්නේ. ඉතින් ඒකත් හරි ලේසියෙන් පුළුවන් කරගන්න. හොඳයි අපි දැන් බලමු පැනල් එක වයර් එක කොහොමද දැන් අපි කන්ට්‍රෝල් ඩිවයිස් එකට සම්බන්ධ කරගන්නේ කියලා. මම කලින් කිව්වා වගේ මේකේ තියෙන්නේ 2 pin කනෙක්ෂන් එකක්. ඉතින් ඕගොල්ලෝ නිකන් පුෂ් කරන්න විතරයි තියෙන්නේ. තාම ට්‍රෙඩ් එකක් තියෙනවා පොඩ්ඩක් තද කරගන්න. ඉතින් වට දෙක තුනක් කරගවන්න. එතකොට ඕගොල්ලන්ට මේ කනෙක්ෂන් එක පර්මනන්ට්ව සම්බන්ධ කරගන්න පුළුවන්. දැන් අපි පැනල් එක හොඳට එළිය වැටෙන තැනකට ගෙනහිල් බලමු අපේ සෝලර් සිස්ටම් එක හරියාකාරව වැඩ කරනවද කියලා. ඉතින් පොඩි වෙලාවක් යනවා මේක charge වෙන්න. දැන් අපි මුලින්ම පැනල් එක අපි දැන් පැනල් එක හොඳ ආලෝකයේ තියෙන තැනකට අරගෙන ගිහින් බලමු පද්ධතිය කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියන එක. ඔන්න මම දැන් හොඳට එළිය වැටෙන තැනකට ගෙනහිල්ලා ආලෝකයේ වැටෙන පරිදි මම පැනල් එක ඉන්ස්ටෝල් කරලා තියෙනවා. ඉතින් මේ ඕගොල්ලන්ට පේනවා මේකේ ඇන්ගල් එකක් තියෙනවා. මේ බ්‍රැකට් එක හරහා ඕගොල්ලන්ට මේකේ ඇන්ගල් එක හදා ගන්න පුළුවන්. ඕන විදිහකට මේ බ්‍රැකට් එකට තව ඕගොල්ලන්ට ජොයින් කරගන්න පුළුවන් ආධාරකයක්. ඒ හරහා ඕගොල්ලන්ට සූර්ය ආලෝකය හොඳට මේ පැනල් එක හරහා පද්ධතියට ලැබෙන විදිහට මේක වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක හරිම ලේසි ඕගොල්ලන්ට ඉන්ස්ටෝල් කරගන්න. දැන් අපි බලමු කන්ට්‍රෝල් ඩිවයිස් එකේ මොන හරි වෙනසක් වෙලා තියෙනවද ඉන්ඩිකේටර් ලෑම්ප්ස් වල තත්ත්වය මොකද්ද කියන එක බලමු. මොකද පොඩි වෙලාවක් පමණ එයාට අවශ්‍ය වෙන්නේ. ඔව් මේ ඕගොල්ලන්ට පේනවා දැන් මේ charging light පත් වෙනවා. එතකොට මේක ඉන්ඩිකේටර් ලෑම්ප්ස් තුනෙන් එකක් තියෙන්නේ ලෝඩ් එකට ලෝඩ් සම්බන්ධ කරලා තියෙනවා. මේන් ස්විච් එක ඕෆ් කරලා තියෙන්නේ. තාම ඔයගොල්ලන්ට ලයිට් එකක් පත්තු කරලා බලන්න පුළුවන් කමක් නැහැ. මොකද මේක charge වීම තාම මදි. charge වුණාට පස්සේ ඉන්ඩිකේටර් ලෑම්ප් එක තනිකර කොළ පාට වෙනවා. අන්නේ කොළ පාට වුණාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේන් ස්විච් එක ඕන් කරලා ඊට පස්සේ හැම ලයිට් එකකටම වෙන වෙනම ස්විචස් තියෙනවා. ඒ ස්විච් හරහා ඔයගොල්ලන්ට ලයිට් පත්තු කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් දැනට මේක ධාරිතාව මදි. ඔව්. මේ වෙනකොට නම් හොඳට charge වෙලා තියෙනවා කියලා ඔයගොල්ලන්ට පේනවා. දැන් අපිට පුළුවන් මේන් ස්විච් එක හරහා අපේ ලයිට් කිහිපයක් ඔන් කරලා ඔෆ් කරලා බලන්න. දැන් මේකේ බලන්න ඕගොල්ලන්ට හොඳට කොළ පාටටපත් වෙනවා. ඒ කියන්නේ දැන් මේකේ ඉන්බිල්ට් බැටරි එක හොඳට charge වෙලා තියෙනවා. දැන් අපි බලමු ලයිට්ස් පත්තු කරගන්න කිහිපයක්. මෙතන ලයිට් 4ක් තියෙනවා. පළවෙනි ලයිට් එක පත්තු කරා. ඒක හොඳට දැල්ුණා. දෙවෙනි ලයිට් එකත් හොඳට පත් වුණා. එතකොට මේ එක ලයිට් එකක තියෙන්නේ වොට් 3.5යි. එතකොට ලයිට් 4ක් ඔයගොල්ලන්ට එක දිගට මේක වැඩ කරගන්න පුළුවන් වෙන්න සම්බන්ධ කරලා තියෙනවා. මේ ලයිට් 4ම ඔයගොල්ලෝ පාවිච්චි කරනවා නම් ඔයගොල්ලන්ට පැය 6ක් වගේ තමයි වැඩ කරගන්න පුළුවන් වෙන්නේ. මේක ඔයගොල්ලන්ට පැය 24ක් දක්වා ගෙනියන්න පුළුවන් ලයිට් ප්‍රමාණය අඩු කරගැනීමෙන්. ඉතින් ලයිට් 4ම ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න අවශ්‍ය වෙන තැනක් වෙන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට පැය 6යි මේකේ වාසියක් ගන්න පුළුවන්. වොට් 3.5 කියන්නේ හොඳ එළියක් තියෙන්නේ. ඉතින් සාමාන්‍ය ගෙදරකට ගොඩක් වාසි මේ වගේ පද්ධතියක් සම්බන්ධ කරගන්න එක. ඔයගොල්ලන්ගේ යුනිට් ප්‍රමාණය ලයිටින් ලෝඩ් එක. මම කලින් වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට ගෙනාවා කොහොමද ලයිටින් ලෝඩ් එක කැල්කියුලේට් කරගන්නේ කියන එක. ඉතින් මේ ලයිටින් ලෝඩ් එක ඔයගොල්ලන්ට එහෙමම අඩු කරගන්න පුළුවන් මේ වගේ සෝලර් පද්ධතියක් ඔයගොල්ලන්ට සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන මැනුවල් එක මේ මැනුවල් එකෙන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ ලයිට් ප්‍රමාණය අනුව කොහොමද මේගොල්ලොන්ගේ ඩියුරේෂන් එක ටයිම් ඩියුරේෂන් එක වෙනස් වෙන්නේ කියන එක. ලයිට් 4ම සම්බන්ධ වෙනවා නම් ඔයගොල්ලන්ට මම කලින් සඳහන් කරා වගේම පැය 6ක කාලයක් තමයි
ප්‍රයෝජනෙට ගන්න පුළුවන් වෙන්නේ. එයාගේ උපරිම ධාරිතාව පැය 6යි. ඔයගොල්ලෝ ලයිට් ප්‍රමාණය අඩු කරලා ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට ඇඩ්ජස්ට් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒක ලයිට් එකක් විතර නම් ඔයගොල්ලන්ට පැය 20කට එහා කාලයක් මේක පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය ගෙදරකට මේ ලයිට් දෙකක් හොඳට ඕම් ප්‍රමාණවත්. එතකොට අපි ගමු නයිට් ලයිට් එකක් විදිහට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට හරි පාඩම් කරන කෙනෙක් ඉන්නවනම් ඒ වගේ රීඩින් ටේබල් එකකට මේක දාගන්න පුළුවන්. මොකද ලොකු කාලයක් ලයිට් එක දාලා තියෙන්නේ එක්ක නයිට් ලෑම්ප් එකක නැත්නම් කවුරු හරි ස්ටඩි කරන කෙනෙක් ඉන්නවනම් එයාගේ ස්ටඩි රූම් එකේ. දැන් අපි බලමු මේ USB කනෙක්ෂන් දෙකක් මේකේ සම්බන්ධ කරලා තියෙනවා. USB කනෙක්ෂන් එක කරා කොහොමද ෆෝන් එකක් charge කරගන්නේ කියන එක සම්බන්ධ. දැන් අපි සම්බන්ධ කරලා තියෙන්නේ ඔන්න බලන්න. දැන් ඕල් බලා ගන්න පුළුවන් ෆෝන් එක charge වෙනවා. ෆෝන් එක charge වෙනවා. එතකොට කරන්ට් එක නැති අවස්ථාවක වුණත් ඔයාලට මේක මේ හරහා ඔයගොල්ලෝගේ ෆෝන් එකක් charge කරගන්න වැඩක් ඒ වගේ දෙයක් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේක බොහොම වටිනා උපකරණයක් විදිහට මම දකින්නේ. ඉතින් මේ සෝලර් සිස්ටම් එක හරහා ඔයගොල්ලන්ට ලයිට් 4ක් පත්තු කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයගොල්ලන්ට ෆෝන් එකක් charge කරගන්න පුළුවන්. මේ සියලුම උපාංග ඔයගොල්ලන්ට ඔපරේට් කරගන්න පුළුවන්. හැබැයි වැදගත්ම දේ මේකේ ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ DC උපකරණ පමණයි. මොකද මේකේ ඉන්වර්ටර් එකක් නැහැ. ඒක නිසා මේක DC වෝල්ටේජ් එකට කියන්නේ වෝල්ට් 12 DC වෝල්ටේජ් එකට මැච් වෙන උපකරණ පමණක් පාවිච්චි කරන්න පුළුවන්. මේ ලයිට් 4ම DC ලයිට්. ඒ AC නෙමෙයි. ඒක නිසා මේක වැරදියට පාවිච්චි කරන්න යන්න එපා. ඒ වුණොත් ඔක්කොම පිච්චෙනවා. ලයිට් පිච්චෙන්න පුළුවන්. පිච්චෙන්න පුළුවන් නේ ලයිට් පිච්චෙනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට දැන් වෙළඳ පොඩ්ඩෙන් ලබා ගන්න පුළුවන් නම් සෝලර් පද්ධතියක් තනිවම ගෙදර හයි කරගන්නේ කොහොමද කියන එක සම්බන්ධව ඔයගොල්ලන්ට හොඳ අවබෝධයක් ලැබුණා කියලා මම හිතනවා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා ඔයගොල්ලන්ට හිතෙනවා නම් මේක සබ්ස්ක්‍රයිබ් කරන්න, ඊට අමතරව ෂෙයා කරන්න අනිත් අයටත් කැමතියි. ඉතින් අලුත් වීඩියෝ එකකින් අපි ඔයගොල්ලෝ ආයෙත් මුණ ගැසෙමු. එතකල් සුබ දවසක්.